ගිහිල්ලා දැන් එහාට එන්න. මොකද කරන්නේ කරන්න දෙයක් නෑ. මම මේ ඔලු ඔලු අයියෝ ඔලු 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 ඔලු. උඹලා කොතැන ගිහිල්ලාද බැලුවේ අසල? ඔය වෑන් එක ගෙදර වෑන් එකලු කවුරුත් නැල්ලු වගේ. සත්විද්දී පත්තරේ නැති විස්තරේ. ඔය පොඩ්ඩක් බලලා එමු ඉන්නවද කියලා. ඔව් තමයි. අර අපේ අම්මේ ගිහිල්ලා දැන් එහාට එනකොට හැබැයි ඉතින් මේකයි ඉතින් ගෙදර මිනිස්සු හිටියනම් මේ වෙනකොට එන්න බෑ. එන්න බෑ. කොහෙ ගියත් එන්න ඕන. කෙනෙක්වත් නෑ. මේ චමියා බල්ලා යන්නේ නැත්තේ සමහරට. නෑ ඉව කරන්න මේ ඉන්න ඇති ඇතුලේ. ගිහිල්ලා දැන් එහාට එනකොට හැබැයි ඉතින් මේකයි ඉතින් ගෙදර මිනිස්සු හිටියනම් මේ වෙනකොට එන්න බෑ. එන්න බෑ. කොහෙ ගියත් එන්න ඕන. කෙනෙක්වත් නෑ. වෙලා අනම් මනම් තිබුණේ. බල්ලා හොඳට ඉව කර කර හොයනවා. ඒ කියන්නේ ගෙදර එකද? මොකද කරන්නේ කරන්න දෙයක් නෑ. ඔය තිබ්බනම් තේරෙන්නේ නෑ. ඔව් නේ. මම මේ ඔලු ඔලු අයියෝ ඔලු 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 ඔලු. උඹලා කොතැන ගිහිල්ලාද බැලුවේ අසල? ඔය වෑන් එක ගෙදර වෑන් එකලු කවුරුත් නැල්ලු වගේ. රිංගලා බැලුවත් පොඩ්ඩක්. ආ මෙයාලනේ ඔයාලනේ කතා කරා කිව්වේ නේ. රිංගලා බැලුවා.